අපගේ ජපමාල වන්දනා ගමනේ අද අප පැමිණ සිටින්නේ කුරුණෑගල කතෝලික රදගුරු පදවියේ කඩවල ගෙදර කාර්මෙල් දේවමාතාවන්ගේ දේවස්ථානයටයි. අප රට කොරෝනා ව්‍යසනයෙන් මුදන මෙන්ද වර්තමානයේ අප රට මුහුණ පා තිබෙන ගැටණු වලට ස්ථිරසාර විසඳුම් ලැබෙන ලෙස අයදමින් මෙම ජපමාල බැතියට සහභාගී වෙමු. In our rosary pilgrimage today, we are in the diocese of Kurunagala at Our Lady of Mount Carmel Church, Kadavala Gedara. Indru emudu sebamalai yathira thein Kurunagala maremavattin Kadavala Gedara Carmel Mada aalayathil naangal nikkindrom. Santa Kuruse Dayalave පාදාලයට බැස සිටින මලුකිර උපාණ කරවදාලා පරමණන වරණෙහි සර්වාල වූ දිව්‍යානන්ගේ ලකුණු පාශ්‍රයේ සිටිනාහ. එහි සිට ජීවතුන්ට මලුම් කරගත් වදාරණට වඩිත්මය ස්ත්‍රී සාන්තේද සාධාරණ සාන්ත සවේද සාත්‍රයන්ගේ සමුස්තර්ම ලාභේද පාපිෂ්මාවේද මානුසානේද අනන්ත ජීවිතේද විශ්වාස කරමිය. ස්වර්ගයේ වැඩසිඳ අපගේ පියාණන් වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලෙවේ දිටු වේවා. අපගේ එදිනදා භෝජනය අද අපට දානය කරමෙනව. අපට වරද කරන අයගේ වැරදි අප ක්ෂමා කරන්නාක් මේ. අපගේ වැරදිද ක්ෂමා කරමෙනව. පාපවස්තාවන්ට අස්වීමට අපට නිරදී අයහපතින් අමුදා කරමෙනව. නමෝ මරිනී ප්‍රියපස්සාද පූර්ණවන්තේනි ස්වාමින් වහන්සේ ඔබ කරෙහි ස්ත්‍රීන් අතරින් ආශිර්වාද ලද්දිය ඔබ වහන්සේ ඔබ වහන්සේගේ ශ්‍රී කුසේ පළවන්චේ සුස ආශිර්වාද ලද්දාවමය සාන්ත මරිනී දේවමෑණියනි පාපය උපදේශා දරුත් අපේ මරණවිලේ දිත්‍යාඥා කරනවා මේ ජේසු නමෝ මරිනී ප්‍රියපස්සාද පූර්ණවන්තේනි ස්වාමින් වහන්සේ ඔබ කරෙහි ස්ත්‍රීන් අතරින් ආශිර්වාද ලද්දිය ඔබ වහන්සේ ඔබවහන්සේගේ ශ්‍රී කුසේ පළවන්චේ සුස ආශිර්වාද ලද්දාවමය සාන්ත මරියනී දේවමෑණියනි පාපේ වපුදේශා දනුත් අපේ මන්නෙලෙහි දිත්‍යාඥා කරමෙනවා මේ ජේසු නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තේනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහි ඉස්සින් අතරින් ආශිර්වාද ලද්දිය ඔබවහන්සේය ඔබවහන්සේගේ ශ්‍රී කුසේ පළවන්චේ සුස ආශිර්වාද ලද්දාවමය සාන්ත මරියනී දේවමෑණියනි පාපේ වපුදේශා पिता पुत्रया स्पेश शांतिक देवी महात्मन वाहन से स्तोत्र अहो मागे जेसुनी පළමුවන දොඹනස් අපිරහස ජේසුස් වහන්සේ මල් වියනේ දුක් විඳීම මෙනෙහි කරමු මෙම ජපමාල පන්තිය
ජීවිත විශාල සංඛ්‍යාවක් පිළිගත් COVID-19 වසංගතය මෙලවින් මුලින් උපුටා දමන මෙන්න ආයතමින් ඔප්පු කරමු. ස්වර්ගයේ වැඩසිටින අපගේ පියාණනීය උපවහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. උපවහන්සේගේ රාජ්‍ය පැමිණේවා. උපවහන්සේගේ කැමැත්ත ස්වර්ගෙහි මෙන් මෙලබෙහි දිටු වේවා. අපගේ එදිනදා භෝජනය අද අපට දානය කළ මැනව අපට වරද කරන අයගේ වැරදි අපමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව පාප අවස්ථාවන්ට අසිරීමට අපට නොදී අයහපතින් අප මුදා ගත මැනව නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තයනී ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී රත්‍රේන ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය ඔබගේ ශ්‍රී කුසේ බලවන් ජේසුස් ආශිර්වාද ලද්දා ඔබය සාන්ත මරියනී දේව මෑණියනි පාපය පුරෙස්සා දැනුත් අපේ මන්නවලේදී ත්‍යාඥා කළ මැනවා මෙන් ජේසුස් නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තයනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරේන ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය ඔබගේ ශ්‍රී කුසේ බලවන් ජේසුස් ආශිර්වාද ලද්දා ඔබය සාන්ත මරියනී දේව මෑණියනි පාපය පුරෙස්සා දැනුත් අපේ මන්නවලේදී ත්‍යාඥා කළ මැනවා මෙන් ජේසුස් නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තයනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරේන ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය ඔබගේ ශ්‍රී කුසෙහි බලවන් ජේසුස් ආශිර්වාද ලද්දා ඔබය සාන්ත මරියනී දේව මෑණියනි පාපය පුදෙස්සා දැනුත් අපේ මන්නවලේදී ත්‍යාඥා කළ මැනවා මෙන් ජේසුස් නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තයනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරේන ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය ඔබගේ ශ්‍රී කුසෙහි බලවන් ජේසුස් ආශිර්වාද ලද්දා ඔබය සාන්ත මරියනී දේව මෑණියනි පාපය පුදෙස්සා දැනුත් අපේ මන්නවලේදී ත්‍යාඥා කළ මැනවා මෙන් ජේසුස් නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තයනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරේන ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය ඔබගේ ශ්‍රී කුසෙහි බලවන් ජේසුස් ආශිර්වාද ලද්දා ඔබය සාන්ත මරියනී දේව මෑණියනි පාපය පුදෙස්සා දැනුත් අපේ මන්නවලේදී ත්‍යාඥා කළ මැනවා මෙන් ජේසුස් නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තයනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරේන ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය ඔබගේ ශ්‍රී කුසෙහි බලවන් ජේසුස් ආශිර්වාද ලද්දා ඔබය සාන්ත මරියනී දේව මෑණියනි පාපය පුදෙස්සා දැනුත් අපේ මන්නවලේදී ත්‍යාඥා කළ මැනවා මෙන් ජේසුස් නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තයනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරේන ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය ඔබගේ ශ්‍රී කුසෙහි බලවන් ජේසුස් ආශිර්වාද ලද්දා ඔබය සාන්ත මරියනී දේව මෑණියනි පාපය පුදෙස්සා දැනුත් අපේ මන්නවලේදී ත්‍යාඥා කළ මැනවා මෙන් ජේසුස් නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තයනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරේන ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය ඔබගේ ශ්‍රී කුසෙහි බලවන් ජේසුස් ආශිර්වාද ලද්දා ඔබය සාන්ත මරියනී දේව මෑණියනි පාපය පුදෙස්සා දැනුත් අපේ මන්නවලේදී ත්‍යාඥා කළ මැනවා මෙන් ජේසුස් නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තයනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරේන ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය ඔබගේ ශ්‍රී කුසෙහි බලවන් ජේසුස් ආශිර්වාද ලද්දා ඔබය සාන්ත මරියනී දේව මෑණියනී පාපය පුදෙස්සා දැනුත් අපේ මන්නවලේදී ත්‍යාඥා කළ මැනවා මෙන් ජේසුස් නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තයනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරේන ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය ඔබගේ ශ්‍රී කුසෙහි බලවන් ජේසුස් ආශිර්වාද ලද්දා ඔබය සාන්ත මරියනී දේව මෑණියනී පාපය පුදෙස්සා දැනුත් අපේ මන්නවලේදී ත්‍යාඥා කළ මැනවා මෙන් ජේසුස් පිතා පුත්‍රයා ස්පීන්තු සාතුලන් ත්‍රිතක දේව මහෝත්තුමයාණන්ට ස්තෝත්‍ර වේවා ආදී වාග්මේ දැනුත් පිතා අතනන්ත කාලයක් වේවා ආමේන් අහෝමාගේ ජේසුස්නි අපේ පාපවල සමාවුද මැනව නිරාදීන අපතලවා තමැනව සියලු ආත්මයන්ද විශේෂ දුක දෙවයිතා වුණා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයෙන් වාගතනද Oh.
இரண்டாம் துயர் நிறை மறை நிகழ்ச்சி. ஜேசு கட்டூனில் கட்டுண்டு அடிபட்டதை தியானிப்போம். தொற்று நோயால் பாதிக்கப்பட்டவர்களுக்காகவும் அதிலிருந்து அவர்கள் விரைவில் குணமடையவும் இக்காரணிக்கத்தை ஒப்புக் கொடுப்போம். பரலோகத்தில் இருக்கின்ற எங்கள் பிதாவே, உம்முடைய நாம் அர்ச்சிக்கப்படுவதாக, உம்முடைய ராஜ்யம் வருக, உம்முடைய சித்தம் பரலோகத்தில் செய்யப்படுவது போல பூலோகத்திலும் செய்யப்படுவதாக. எங்களுக்கு தீமை செய்தவர்களை நாங்கள் பொறுப்பது போல எங்கள் பாவங்களை பொறுத்தரலாம். எங்களை சோதனையில் விழவிடாதேயும் தீமையிலிருந்து எங்களை ரட்சித்தரலாம். அருள் நிறைந்த மரியாயே, வாழ்க்க. கர்த்தர் உம்முடனே பங்களுக்குள்ளே ஆஸ்வதிக்கப்பட்டவள் நீரே. உம்முடைய திருவயிற்றுங்கனியாயே சும் ஆஸ்வதிக்கப்பட்டவரே. ஜேஷ்டமரியாயே, சர்வேஸ்வருடைய மாதாவே, காவிகளா இருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும் ஆமே. அருள்ந்த மரியாயே, வாழ்க. கத்தர் உடனே பெங்களுக்குள்ளே ஆஸ்வதிக்கப்பட்டவள் நீரே. உம்முடைய திருவயிற்றுங்கனியாயே சும் ஆஸ்வதிக்கப்பட்டவரே. ஜேஷ்டமரியாயே, சர்வேஸ்வருடைய மாதாவே, பாவிகளா இருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும் ஆமே. அருள்ந்த மரியாயே, வாழ்க. கர்த்தர் உம்முடனே பெங்களுக்குள்ளே ஆஸ்வதிக்கப்பட்டவள் நீரே. உம்முடைய திருவயிற்றுங்கனியாயே சும் ஆஸ்வதிக்கப்பட்டவரே. ஜேஷ்டமரியாயே, சர்வேஸ்வருடைய மாதாவே, பாவிகளா இருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும் ஆமே. அருள்ந்த மரியாயே, வாழ்க. கர்த்தர் உம்முடனே பெங்களுக்குள்ளே ஆஸ்வதிக்கப்பட்டவள் நீரே. உம்முடைய திருவேற்றுங்கனியாயே சும் ஆஸ்வதிக்கப்பட்டவரே. ஜேஷ்டமரியாயே, சர்வேஸ்வருடைய மாதாவே, பாவிகளா இருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும் ஆமே. அருள்ந்த மரியாயே, வாழ்க. கர்த்தர் உம்முடனே பெங்களுக்குள்ளே ஆஸ்வதிக்கப்பட்டவள் நீரே. உம்முடைய திருவயிற்றுங்கனியாயே சும் ஆஸ்வதிக்கப்பட்டவரே. ஜேஷ்டமரியாயே, சர்வேஸ்வருடைய மாதாவே, பாவிகளா இருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும் ஆமே. அருள்ந்த மரியாயே, வாழ்க. கர்த்தர் உம்முடனே பெங்களுக்குள்ளே ஆஸ்வதிக்கப்பட்டவள் நீரே. உம்முடைய திருவயிற்றுங்கனியாயே சும் ஆஸ்வதிக்கப்பட்டவரே. ஜேஷ்டமரியாயே, சர்வேஸ்வருடைய மாதாவே, பாவிகளா இருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும் ஆமே. அருள்ந்த மரியாயே, வாழ்க. கர்த்தர் உம்முடனே பெங்களுக்குள்ளே ஆஸ்வதிக்கப்பட்டவள் நீரே. உம்முடைய திருவயிற்றுங்கனியாயே சும் ஆஸ்வதிக்கப்பட்டவரே. ஜேஷ்டமரியாயே, சர்வேஸ்வருடைய மாதாவே, பாவிகளா இருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும் ஆமே. அருள்ந்த மரியாயே, வாழ்க. கர்த்தர் உம்முடனே பெங்களுக்குள்ளே ஆஸ்வதிக்கப்பட்டவள் நீரே. உம்முடைய திருவயிற்றுங்கனியாயே சும் ஆஸ்வதிக்கப்பட்டவரே. ஜேஷ்டமரியாயே, சர்வேஸ்வருடைய மாதாவே, பாவிகளா இருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும் ஆமே. அருள்ந்த மரியாயே, வாழ்க. கர்த்தர் உம்முடனே பெங்களுக்குள்ளே ஆஸ்வதிக்கப்பட்டவள் நீரே. உம்முடைய திருவயிற்றுங்கனியாயே சும் ஆஸ்வதிக்கப்பட்டவரே. ஜேஷ்டமரியாயே, சர்வேஸ்வருடைய மாதாவே, பாவிகளா இருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும் ஆமே. அருள்ந்த மரியாயே, வாழ்க. கர்த்தர் உம்முடனே பெங்களுக்குள்ளே ஆஸ்வதிக்கப்பட்டவள் நீரே. உம்முடைய திருவயிற்றுங்கனியாயே சும் ஆஸ்வதிக்கப்பட்டவரே. ஜேஷ்டமரியாயே, சர்வேஸ்வருடைய மாதாவே, பாவிகளா இருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும் ஆமே. பிதாவுக்கும் சுதனுக்கும் பரிசுத்தாவிக்கும் மகிமை உண்டாவதாக. ஆதியில் இருந்தது போல இப்பொழுதும் எப்பொழுதும் என்றென்றும் இருப்பதாக ஆமே. ஓ என் இயேசுவே, எங்கள் பாவங்களை பொறுத்தரலும், எங்களை நரக நெருப்பிலிருந்து ரட்சித்தரலும், சகல ஆத்துமாக்களையும் பரலோக பாதையில் நடத்தியரலும், உமது இரக்கம் அதிகமாக வேண்டியவர்களுக்கு உதவி செய்தரலும். வாழ்க்கை.
sorrowful mystery, the crowning with thorns. Let us offer this ticket of the rosary for the leaders who need to act with prudence and wisdom at this critical moment. Our Father, who art in heaven, hallowed be thy name. Thy kingdom come, thy will be done on earth as it is in heaven. Hail Mary, full of grace, the Lord is with you. Blessed are you among women, and blessed is the fruit of your womb, Jesus. Holy Mary, Mother of God, pray for sinners, now and at the hour of our death. Amen. Hail Mary, full of grace, the Lord is with you. Blessed are you among women, and blessed is the fruit of your womb, Jesus. Holy Mary, Mother of God, pray for sinners, now and at the hour of our death. Amen. Hail Mary, full of grace, the Lord is with you. Blessed are you among women, and blessed is the fruit of your womb, Jesus. Holy Mary, Mother of God, pray for sinners, now and at the hour of our death. Amen. Hail Mary, full of grace, the Lord is with you. Blessed are you among women, and blessed is the fruit of your womb, Jesus. Holy Mary, Mother of God, pray for sinners, now and at the hour of our death. Amen. Hail Mary, full of grace, the Lord is with you. Blessed are you among women, and blessed is the fruit of your womb, Jesus. Holy Mary, Mother of God, pray for sinners, now and at the hour of our death. Amen. Hail Mary, full of grace, the Lord is with you. Blessed are you among women, and blessed is the fruit of your womb, Jesus. Holy Mary, Mother of God, pray for sinners, now and at the hour of our death. Amen. Hail Mary, full of grace, the Lord is with you. Blessed are you among women, and blessed is the fruit of your womb, Jesus. Holy Mary, Mother of God, pray for sinners, now and at the hour of our death. Amen. Hail Mary, full of grace, the Lord is with you. Blessed are you among women, and blessed is the fruit of your womb, Jesus. Holy Mary, Mother of God, pray for sinners, now and at the hour of our death. Amen. Hail Mary, full of grace, the Lord is with you. Blessed are you among women, and blessed is the fruit of your womb, Jesus. Holy Mary, Mother of God, pray for sinners, now and at the hour of our death. Amen. Hail Mary, full of grace, the Lord is with you. Blessed are you among women, and blessed is the fruit of your womb, Jesus. Holy Mary, Mother of God, pray for sinners, now and at the hour of our death. Amen. Glory be to the Father, and to the Son, and to the Holy Spirit. As it was in the beginning, is now, and ever shall be, world without end. Amen. O my Jesus, forgive us our sins, save us from the fires of hell, lead all souls to heaven, especially those who are most in need of your mercy. අබිරහස
ජේසුස් වහන්සේ කුරුසයේ උසුලාගෙන යාම මෙනෙහි කරමු. මෙම ජපමාල පන්තිය සාධාරණත්වයේ හා සත්‍ය ඉටු නොවීම නිසා අගතියට පත් වූවන්ගේ දුක් ගැන වෙලිවලට සවන් යොමු කරන ලෙස ඉල්ලමින් ඔප්පු කරමු. ස්වර්ගයේ වැටසින්න අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ දිනදා පෝෂණය අද අපට දානය කළ මැනව අපට වාසය කරන අයගේ වැරදි අපමා කරන්න ආමේ. අපගේ වැරදිද තමා කළ මැනව පාපවස්සාවන් රස්වීමට අපට නිනදී අය අපතින් අප මුදා ගත මැනව. නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තීනී ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරෙන් ආශිර්වාද ලද්දී වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසු ආශිර්වාද ලද්දා මේ සාන්ත මරියනී දේව මරියනී පාපලපුදේශා දනතපේ වන්නේ ත්‍යාඥා කරමනවා මින් ජේසු. නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තීනී ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරෙන් ආශිර්වාද ලද්දී වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසු ආශිර්වාද ලද්දා මේ සාන්ත මරියනී දේව මරියනී පාපලපුදේශා නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තීනි ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරෙන් ආශිර්වාද ලද්දී වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසු ආශිර්වාද ලද්දා මේ සාන්ත මරියනී දේව මරියනී පාපලපුදේශා දනතපේ මන්දවිලේදිත්‍යාඥාකරමනවාමින් ජේසු. නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තීනි ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරෙන් ආශිර්වාද ලද්දී වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසු ආශිර්වාද ලද්දා මේ සාන්ත මරියනී දේව මරියනී පාපයපුදේශා දනතපේ මන්දවිලේදිත්‍යාඥා කරමනවාමින් ජේසු. නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තීනි ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරෙන් ආශිර්වාද ලද්දී වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසු ආශිර්වාද ලද්දා මේ සාන්ත මරියනී දේව මරියනී පාපයපුදේශා දනතපේ මන්දවිලේදිත්‍යාඥා කරමනවාමින් ජේසු. නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තීනි ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරෙන් ආශිර්වාද ලද්දී වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසු ආශිර්වාද ලද්දා මේ සාන්ත මරියනී දේව මරියනී පාපයපුදේශා දනතපේ මන්දවිලේදිත්‍යාඥා කරමනවාමින් ජේසු. නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තීනි ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරෙන් ආශිර්වාද ලද්දී වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසු ආශිර්වාද ලද්දා මේ සාන්ත මරියනී දේව මරියනී පාපයපුදේශා දනතපේ මන්දවිලේදිත්‍යාඥා කරමනවාමින් ජේසු. නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තීනි ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරෙන් ආශිර්වාද ලද්දී වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසු ආශිර්වාද ලද්දා මේ සාන්ත මරියනී දේව මරියනී පාපයපුදේශා දනතපේ මන්දවිලේදිත්‍යාඥා කරමනවාමින් ජේසු. නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තීනි ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරෙන් ආශිර්වාද ලද්දී වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසු ආශිර්වාද ලද්දා මේ සාන්ත මරියනී දේව මරියනී පාපයපුදේශා දනතපේ මන්දවිලේදිත්‍යාඥා කරමනවාමින් ජේසු. නමෝ මරියනී ප්‍රියපසාද පූර්ණවන්තීනි ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතුරෙන් ආශිර්වාද ලද්දී වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසු ආශිර්වාද ලද්දා මේ සාන්ත මරියනී දේව මරියනී පාපයපුදේශා දනතපේ මන්දවිලේදිත්‍යාඥා කරමනවාමින් ජේසු. පිතා පුත්‍රයා ස්පීස් සමතුනම් ත්‍රිත්වයක දෙවි මහත්ම යානන්ට ස්තෝත්‍ර වේවා. ආදි වූ ආත්මේ දරු පිටකලාතනන්ත කාලයක් වේවා. ආමේ. අවමාගේ ජේසුනි, අපේ පාපවල සමාවදුන මැනව නිරාගින්නෙන් අප ගලවා ගත මැනව සියලු ආත්මයන්ද විශේෂ කොට ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. துயரமறை நிகழ்வு. இயேசு சிலுவையில் அறையப்பட்டு இறந்ததை தியானிப்போம். வறுமையாலும் அடக்குமுறைகளாலும்
துன்பப்படுகிறவர்களுக்காக இக்காரணிக்கத்தை ஒப்பு கொடுப்போம். பரலோகத்தில் இருக்கிற எங்கள் பிதாவே, உம்முடைய நாம் அர்ச்சிக்கப்படுவதாக, உம்முடைய ராஜ்யம் வருக, உம்முடைய சித்தம் பரலோகத்தில் செய்யப்படுவது போல பூலோகத்திலும் செய்யப்படுவதாக. எங்கள் உணவை எங்களுக்கு அளித்தருளும், எங்களுக்கு தீமை செய்தவர்களை நாங்கள் பொறுப்பது போல எங்கள் பாவங்களை பொறுத்தருளும், எங்களை சோதனையில் விழவிடாதேயும் தீமையிலிருந்து எங்களை ரட்சித்தருளும். அருள் நிறைந்த மரியே வாழ்க, கர்த்தர் உம்முடைய பெண்களுக்குள் ஆசீர்வதிக்கப்பட்டவர் நீரே, உம்முடைய திருவயிற்றின் கனியாகிய இயேசுவும் ஆசீர்வதிக்கப்பட்டவரே. ஜேஷ்ட மரியாகிய சர்வேஸ்வரிய மாதாவே, பாவிகளாயிருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும், ஆமேன். அருள் நிறைந்த மரியே வாழ்க, கர்த்தர் உம்முடைய பெண்களுக்குள் ஆசீர்வதிக்கப்பட்டவர் நீரே, உம்முடைய திருவயிற்றின் கனியாகிய இயேசுவும் ஆசீர்வதிக்கப்பட்டவரே. ஜேஷ்ட மரியாகிய சர்வேஸ்வரிய மாதாவே, பாவிகளாயிருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும், ஆமேன். அருள் நிறைந்த மரியே வாழ்க, கர்த்தர் உம்முடைய பெண்களுக்குள் ஆசீர்வதிக்கப்பட்டவர் நீரே, உம்முடைய திருவயிற்றின் கனியாகிய இயேசுவும் ஆசீர்வதிக்கப்பட்டவரே. ஜேஷ்ட மரியாகிய சர்வேஸ்வரிய மாதாவே, பாவிகளாயிருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும், ஆமேன். அருள் நிறைந்த மரியே வாழ்க, கர்த்தர் உம்முடைய பெண்களுக்குள் ஆசீர்வதிக்கப்பட்டவர் நீரே, உம்முடைய திருவயிற்றின் கனியாகிய இயேசுவும் ஆசீர்வதிக்கப்பட்டவரே. ஜேஷ்ட மரியாகிய சர்வேஸ்வரிய மாதாவே, பாவிகளாயிருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும், ஆமேன். அருள் நிறைந்த மரியே வாழ்க, கர்த்தர் உம்முடைய பெண்களுக்குள் ஆசீர்வதிக்கப்பட்டவர் நீரே, உம்முடைய திருவயிற்றின் கனியாகிய இயேசுவும் ஆசீர்வதிக்கப்பட்டவரே. ஜேஷ்ட மரியாகிய சர்வேஸ்வரிய மாதாவே, பாவிகளாயிருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும், ஆமேன். அருள் நிறைந்த மரியே வாழ்க, கர்த்தர் உம்முடைய பெண்களுக்குள் ஆசீர்வதிக்கப்பட்டவர் நீரே, உம்முடைய திருவயிற்றின் கனியாகிய இயேசுவும் ஆசீர்வதிக்கப்பட்டவரே. ஜேஷ்ட மரியாகிய சர்வேஸ்வரிய மாதாவே, பாவிகளாயிருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும், ஆமேன். அருள் நிறைந்த மரியே வாழ்க, கர்த்தர் உம்முடைய பெண்களுக்குள் ஆசீர்வதிக்கப்பட்டவர் நீரே, உம்முடைய திருவயிற்றின் கனியாகிய இயேசுவும் ஆசீர்வதிக்கப்பட்டவரே. ஜேஷ்ட மரியாகிய சர்வேஸ்வரிய மாதாவே, பாவிகளாயிருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும், ஆமேன். அருள் நிறைந்த மரியே வாழ்க, கர்த்தர் உம்முடைய பெண்களுக்குள் ஆசீர்வதிக்கப்பட்டவர் நீரே, உம்முடைய திருவயிற்றின் கனியாகிய இயேசுவும் ஆசீர்வதிக்கப்பட்டவரே. ஜேஷ்ட மரியாகிய சர்வேஸ்வரிய மாதாவே, பாவிகளாயிருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும், ஆமேன். அருள் நிறைந்த மரியே வாழ்க, கர்த்தர் உம்முடைய பெண்களுக்குள் ஆசீர்வதிக்கப்பட்டவர் நீரே, உம்முடைய திருவயிற்றின் கனியாகிய இயேசுவும் ஆசீர்வதிக்கப்பட்டவரே. ஜேஷ்ட மரியாகிய சர்வேஸ்வரிய மாதாவே, பாவிகளாயிருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும், ஆமேன். அருள் நிறைந்த மரியே வாழ்க, கர்த்தர் உம்முடைய பெண்களுக்குள் ஆசீர்வதிக்கப்பட்டவர் நீரே, உம்முடைய திருவயிற்றின் கனியாகிய இயேசுவும் ஆசீர்வதிக்கப்பட்டவரே. ஜேஷ்ட மரியாகிய சர்வேஸ்வரிய மாதாவே, பாவிகளாயிருக்கிற எங்களுக்காக இப்பொழுதும் எங்கள் மரண நேரத்திலும் வேண்டிக் கொள்ளும், ஆமேன். பிதாவுக்கும் சுதனுக்கும் பரிசுத்த ஆவிக்கும் மகிமை உண்டாவதாக, ஆதியில் இருந்தது போல இப்பொழுதும் எப்பொழுதும் என்றென்றும் இருப்பதாக, ஆமேன். ஓ என் இயேசுவே, எங்கள் பாவங்களை பொறுத்தருளும், எங்களை நரக நெருப்பில் இருந்து வெச்சுத்தருளும், சகல ஆத்மாக்களையும் பரலோக பாதையில் வழிநடத்தியருளும், உமது இரக்கம் அதிகமாய் வேண்டிருளுக்கு உதவி செய்தருளும். பாடி உம் தாழ்படியவே
කලමනව ස්වාමිනී කරුණා කලමනව ක්‍රිස්තුණී කරුණා කලමනව ක්‍රිස්තුණී කරුණා කලමනව ස්වාමිනී කරුණා කලමනව ස්වාමිනී කරුණා කලමනව ක්‍රිස්තුණී අපේ ප්‍රාර්ථනා ආසාව දාලමනව ක්‍රිස්තුණී අපේ ප්‍රාර්ථනා ආසාව දාලමනව ක්‍රිස්තුණී අපේ ප්‍රාර්ථනා ගිවිසව දාලමනව ක්‍රිස්තුණී අපේ ප්‍රාර්ථනා ගිවිසව දාලමනව පරමණ්ඩලවල වැඩ සිටින පිතාවන දෙවියනි අපදයා කලමනව ලෝකය නිදහස් කළා වූ පුත්‍රවන දෙවියනි අපදයා කලමනව ඉස්ප්‍රීතු සාන්තවන දෙවියනි අපදයා කලමනව සුපිරිසුද්ධ ත්‍රිත්වය වූ ඒක දෙවියනි අපදයා කලමනව ශුද්ධ වූ මරියනි අපනිසාය ආත්මකලමනව ශුද්ධ වූ දේව මෑණියනි අපනිසාය ආත්මකලමනව කන්‍යාති කන්‍යාවෙනි අපනිසාය ආත්මකලමනව ක්‍රිස්තෝත්තමයාගේ මාතාවෙනි අපනිසාය ආත්මකලමනව සාන්ත සභාවේ මාතාවෙනි අපනිසාය ආත්මකලමනව දයා කරුණාවේ මාතාවෙනි අපනිසාය ආත්මකලමනව දේව ප්‍රසාද මාතාවෙනි අපනිසාය ආත්මකලමනව බලාපොරොත්තු වේ මාතාවෙනි අපනිසාය ආත්මකලමනව අතිසවිසුද්ධ වූ මාතාවෙනි අපනිසාය ආත්මකලමනව අතිවෘත වූ මාතාවෙනි අපනිසාය ආත්මකලමනව කන්‍යාවෘත අබින්න වූ මාතාවෙනි අපනිසාය ආත්මකලමනව කන්‍යා ශුද්ධ අනුන වූ මාතාවෙනි අපනිසාය ආත්මකලමනව ප්‍රේමණීය වූ මාතාවෙනි අපනිසාය ආත්මකලමනව ආශ්චර්යයුක්ත වූ මාතාවෙනි අපනිසාය ආත්මකලමනව යහපත් අනුශාසනා දායක වූ මාතාවෙනි අපනිසාය ආත්මකලමනව ශ්‍රේෂ්ඨ දුරාගේ මාතාවෙනි අපනිසාය ආත්මකලමනව රක්ෂාධිකාරහුගේ මාතාවෙනි අපනිසාය ආත්මකලමනව විශාරද බුද්ධාග්‍ර වූ කන්‍යාවෙනි අපනිසාය ආත්මකලමනව වන්දනීය වූ කන්‍යාවෙනි අපනිසාය ආත්මකලමනව ප්‍රශංසනීය වූ කන්‍යාවෙනි අපනිසාය ආත්මකලමනව ශක්තිදාරි වූ කන්‍යාවෙනි අපනිසාය ආත්මකලමනව දයාබරිත වූ කන්‍යාවෙනි අපනිසාය ආත්මකලමනව විශ්වාසපක්ෂ වූ කන්‍යාවෙනි අපනිසාය ආත්මකලමනව ධර්මනීති දර්පණෙනි අපනිසාය ආත්මකලමනව පරම ඥාන ආසනෙනි අපනිසාය ආත්මකලමනව අපේ ආනන්ද කාරණාවෙනි අපනිසාය ආත්මකලමනව ඥාන පාත්‍රෙනි අපනිසාය ආත්මකලමනව අග්‍රාචාර යුක්ත වූ පාත්‍රෙනි අපනිසාය ආත්මකලමනව අනර්ග වූ භක්ති පාත්‍රෙනි අපනිසාය ආත්මකලමනව දිව්‍යබිරහස් විශේෂක පద్මේනි අපනිසාය ආත්මකලමනව දාවිත් රාජේන්ද්‍ර කීලෙනි අපනිසාය ආත්මකලමනව දන්තමය ගෝපුරෙනි අපනිසාය ආත්මකලමනව ස්වර්ණමය මන්දිරෙනි අපනිසාය ආත්මකලමනව වාක් ප්‍රසාද ගැබෙනි අපනිසාය ආත්මකලමනව පරමණ්ඩල වාසලෙනි අපනිසාය ආත්මකලමනව උදය තාරකාවෙනි අපනිසාය ආත්මකලමනව රෝගීන්ගේ ආරෝග්‍යෙනි අපනිසාය ආත්මකලමනව
ලෞකාරයින්ගේ අඩක් කළමෙනි අපනිසාය ආඥා කළමෙනව සංක්‍රමිකයන්ගේ සැනසීමෙනි අපනිසාය ආඥා කළමෙනව වික්ෂිප්තයින්ගේ සැනසීමෙනි අපනිසාය ආඥා කළමෙනව ක්‍රිස්තියානීන්ගේ පිහිටෙනි අපනිසාය ආඥා කළමෙනව සූරතාවයන්ගේ රාජේශ්වරිනි අපනිසාය ආඥා කළමෙනව ආදිපිතුරුවන්ගේ රාජේශ්වරිනි අපනිසාය ආඥා කළමෙනව දිවස් ප්‍රසාදීන්ගේ රාජේශ්වරිනි අපනිසාය ආඥා කළමෙනව අපොස්තුලවරයන්ගේ රාජේශ්වරිනි අපනිසාය ආඥා කළමෙනව වේද සාක්ෂිවරයන්ගේ රාජේශ්වරිනි අපනිසාය ආඥා කළමෙනව වන්දනාවාදීන්ගේ රාජේශ්වරිනි අපනිසාය ආඥා කළමෙනව කන්‍යාවන්ගේ රාජේශ්වරිනි අපනිසාය ආඥා කළමෙනව සමස්ත ශුද්ධවන්තයන්ගේ රාජේශ්වරිනි අපනිසාය ආඥා කළමෙනව ජම්ම දෝෂ රහිතව පිළිසිඳුනා වූ රාජේශ්වරිනි අපනිසාය ආඥා කළමෙනව ස්වර්ගාරෝපිත රාජේශ්වරිනි අපනිසාය ආඥා කළමෙනව ශුද්ධෝ ජපමාල රාජේශ්වරිනි අපනිසාය ආඥා කළමෙනව සමස්ත කුටුම්බයන්හි රාජේශ්වරිනි අපනිසාය ආඥා කළමෙනව සමාදානයේ රාජේශ්වරිනි අපනිසාය ආඥා කළමෙනව ලෝක පාපවල හරින දේවාජ බාලක වූ ජේසුනි අපනිසාය කළමෙනව ස්වාමිනි ලෝක පාපවල හරින දේවාජ බාලක වූ ජේසුනි අපේ ප්‍රාර්ථනා සවදාළමෙනව ස්වාමිනි ලෝක පාපවල හරින දේවාජ බාලක වූ ජේසුනි අපට දයා කළමෙනව ස්වාමිනි ක්‍රිස්තුස් වහන්සේගේ වාග්දාතුරට අපි හේතුවන්තවර ලෙස කන්‍යාසුද්ධෝ දේවමාතාවෙනි අපනිසාය ආඥා කළමෙනව යාඥා කරම්හ සර්ව බලධාරියෝ අනාදි අනන්ත වූ දෙවියනි මෝක්ෂම්පන්න මාතාවන කන්නේ මරිය තුමියගේ කතහා ප්‍රාණය ඔබගේ ශ්‍රී කුමාරයාට ඔබ නිවාසස්ථානයක් වන ලෙස ඉස්පීතු සාන්තුවරමින් හේතු යුක්ත කර දී වදාලා වේද අප සතුටුව සිහි කරන ඔතුමියගේ දයාබරේ ආඥාව බලා අපට දෙන්නා වූ නපුර වලින් හාන වර්ත මරණයෙන් ගැලවීම සැලැස්සෝ මැනව මේ කී දේ අපගේ ස්වාමීන් වන ජේසු ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම ලැබේවා ආමෙන් Yeah.
මාතෘභූමිය වෙනුවෙන් සුදෝ ජපමාල වන්දනා ගමනේ 15 වන දිනට එනම් ජපමාල මාසයේ හරි අඩක් අප පැමිණ තිබෙනවා. ඉතිහාසය තුල දේව මාතා භක්තිය තුලින් එනම් සුදෝ ජපමාල උච්චාරණය කිරීම තුල මනුසත් බව මිනිස්යාව ඊටම ගැඹුරු එවැගේම අසීමිත ප්‍රතිඵල ලැබී තිබෙන බව සුදබූ සභා මාතාව අපට උගන්වනවා. බොහෝ දුරට සුදබූ ජපමාලය ඊටම සරල අමුද්‍රව්‍ය වලින් තනා තිබුණද ඒ බව අපට පෙනුණද එහි බලය අති ප්‍රබල බව සිද්ධාන්තයන්ගේ ජීවිත තුල සිද්ධහොත්තම පියතුමන්ලා වගේම රාජකුරු ප්‍රසාදින් වහන්සේලා වගේම ගිහි ජනතාවගේ තාම ගැඹුරු අත්දැකීම බව අප මේ මොහොතේදී අත්දැක තිබෙනවා, වටහාගෙන තිබෙනවා. මෙවැනි වසංගත සමයන් තුලදී විශේෂයෙන්ම දිව වරප්‍රසාදය ගැඹුරු ලෙස අත්දකින්නට එකමුතු උච්චාරණය තුළ ජපමාලය බැම්මෙන් බැඳී සංඝයන් හැටියට, දේශයන් හැටියට, එවැගේම පවුලක් හැටියට නිරන්තරයෙන් මෙහි ප්‍රබල ආශිර්වාදය අත්දකින්නට, එතුලින් දෙමාතර වහන්සේගේ මැදිහත්කම තුළ දෙමාතරය අත්දකින්නට අපිට ආරාධනා කරනවා. 6 වෙනි පාවුළු පාප් වහන්සේ මාරියාලිස් කුල්ටුස් මේරියන් කල්ට් මරිය බැතිය කියන එවිශ්ව ලේඛනය තුලින් පෙන්눔 කර දෙනවා. දේවමාතර වහන්සේ ෂීස් ද අයිකන් විශ්වාසයේ බලාපොරොත්තුවේ සහ ජීවිතය අත්දැකීම් තුල ජීවිතයේ කටුක වේදනාත්මක
බලාපොරොත්තු සුන්න වූ අද්දකීම් තුල විශේෂාකාරයෙන්ම දෙවමතර වහන්සේව ආදර්ශයට ගන්නට කියලා. එතුමිය ප්‍රතිමූර්තිය වශයෙන් සිටියා සිටිනවා පමණක් නොව අපගේ ජීවිත දේව ආනුභවය තුළ දේව ආශිර්වාදය තුළ ඉදිරියට ගෙන යන්නට අපහා සමග ගමන් කරනවා. දෙවනි ජාම් පාවුළු ශුද්ධ වූ ශුද්ධෝත්තම පියතුමන් අපට මතක් කර දෙනවා, Mary is the first and the best disciple of Christ. අනේම නිසාම උන්වහන්සේ ශුද්ධ වූ සභා මාතාවගේ දරුවන්ට ආරාධනා කළා දිව්‍යා සප්‍රසාද ඉදිරියේහි ජපමාලය භවනා කරමින් යාඥා කරන්නට. අනේම නිසා සභාවක් හැටියටත් එවැගේම දේශයක් හැටියටත් මුළු විශ්වයටම ඒ සුවයේ සහනයේ ආශිර්වාදයේ දානය කරන ලෙස අපි විශේෂාකාරයෙන්ම මේ ජපමාල මාසය තුල දෙව් මවුන් හා යාඥා කරමු. දේව ආශිර්වාදය සුවය මුළු ලෝකයටම ප්‍රාර්ථනා කරමු. ආමෙන්. COVID-19 වසංගත තත්වයෙන් ආරක්ෂා වීමට යෙදුම. ජේසු ක්‍රිස්තුස් ස්වාමිනී, ලෝක ගැලොම් කාර්යාණනි, පීඩිතයන්ගේ බලාපොරොත්තු වෙනි, ඔබ වහන්සේගේ ශ්‍රී කුරුසියේ දුක් ප්‍රාප්තිය තුලින් අපට ගැලවීම ලබා දුන් නිසා අපි ඔබ වහන්සේට ස්තුති ප්‍රශංසා කරමු. විශ්වීය COVID වෛරසය අප ජම්ම භූමිය පුරා පැතිරෙමින් ජීවිත විනාශයට හා ජන ජීවිතයේ කනස්සල්ලට මඟ පාදා ඇති මේ අවිනිශ්චිත හා ව්‍යසනකාරී මොහොතේදී අපි ඔබ වහන්සේ අභිමුවට පැමිණියෙමු. ප්‍රේමබරිත ජේසුනි, ඔබ වහන්සේ කඳු මුදුන්වල පමණක් නොව ගම් දනව් වෙතද පානගමින් ආත්මික හා ශාරීරික රෝගී තත්ත්වයන් හමුවේ විශ්වාසයේ අරඹයා සියල්ලන්ට සුවය දානය කරන්නට කරුණාභිප්‍රාය කළසේක් වේද. ඔබ වහන්සේගේ ශුද්ධ වූ බලය අද්දුතු ඕහු තමන් ලද මිදීම හේතු කොටගෙන ප්‍රීතියෙන් පිනා යමින් ඔබ වහන්සේට ස්තුති ප්‍රශංසා කරන්නට යමු බව සිහි කර මෙම වෛරස තත්ත්වය නිසා අද අපාතර රෝගී වහා අසාධ්‍යව සිටින සියලු දෙනා වෙත ඔබ වහන්සේගේ බල සම්පන්න දෑත් දිගු කරන්නට කරුණා කළ මැනව. ඉක්මනින් සුවය ලැබුණු පිණිස ඔවුනට බලාපොරොත්තු හා ඉවසීම ලබා දෙමින් අපගේ ආධාරයට වැඩිය මැනව. මෙලවින් සමුගත් ආත්මයන් ඔබ වහන්සේගේ ස්වර්ගීය නිවහනට බාර ගනිමින් තම ආදරවන්තයින්ගෙන් වෙන්වීම හේතුවෙන් ශෝකයට පත්ව සිටින පවුල්වල සියලු දෙනාට සැනසීම හා ශක්තිය වුව මැනව. මෙම වසංගත තත්ත්වය පාලනය කරනු සඳහා තම ජීවිත අවදානම නොතකා කැපවී සේවය කරන වෛද්‍යවරුන්, හෙද හෙදියන්, පරීක්ෂකයින්, සෞඛ්‍ය අංශයේ හා ආරක්ෂක අංශයේ නිලධාරීන් මෙන්ම සියලුම ස්වේච්ඡා සේවකයන් යන සියල්ලන්ද මඟ පෙන්වනු මැනව. සියලු අයහපතින් ඔවුන් ආරක්ෂා කොට රට වෙනුවෙන් ඔවුන් කරන ජීවිත පරිත්‍යාගයේ වෙනුවෙන් දේශය ණය ගැතිවන ඔවුන් කෙරෙහි ත්‍යාගීවන්ත වූව මැනව. ජනතාවගේ සුබ සිද්ධිය වෙනුවෙන් ප්‍රඥාවෙන් හා සීනුවනින් යුතුව ක්‍රියා කරමින් මේ අවදානම් කාලය තුල ධෛර්යවන්තව අවැසි තීරණ ගන්නට සියලුම ජන නායකයින් හට මඟ පෙන්වුව මැනව. තීරණාත්මක වූ මෙම මොහොතේදී ඔබ වහන්සේගේ කැමැත්ත හා දිව්‍යමය පණිවිඩය අවබෝධ කරගන්නට ඔබ වහන්සේගේ සියලු දරුවන් ආශිර්වාද කළ මැනව. අහෝ, විශ්වයේ රජාණන් වන ක්‍රිස්තුස් ස්වාමිනී, අප ආලෝකයෙන් මෙම වෛරසය තුරන් කරනු සඳහා සකල ලෝකයත් අප දිවයිනත් ඔබ වහන්සේගේ ශුද්ධ වූ හස්තයට බාර කරමු. ස්වර්ගීය රාජේශ්වරිය වන කුමරී මරියාවෙනි, මෙම වප් මාසයේ දිවයින පුරා විහිදෙන ජපමාල වන්දනා ගමනක යෙදෙමින් දේශයක් ලෙස අපි ඔබතුමිය වෙත හැරෙමු. පෙර කල ඔබ කළ පරිදිම දැනිදු අපු වෙනුවෙන් මැදිහත් වන ලෙස ඉතා බැගෑපත්ව හා ඕනෑකමින් ඔබට කන්නලව් කරමු. ඔබගේ පුත්‍රයාණන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහි නොබිදෙන විශ්වාසයකින් යුතුව
अपगे सामान्य जीवित गत करान्नत नवत यमुवनु संदहा मेम वसंगतेन अपव निदहस कलमेनव आमेन। राज्य साम उपवान से सदाट में वजबेन सेक राज काम करन सेक श्री नामय
සැබෑ දෙවියන් වහන්සේද සැබෑ මනුෂ්‍යයාද වන ජේසුස් ස්වාමී දාරුවෝ ආශිර්වාදින්ද වේවා ජේසුස් ස්වාමී දරුවන්ගේ ශ්‍රී නාමය Sege Sri Hrdaya Aashirvadita Veva Pujasane Deva Prasada Nidane Jesu Swami Daru Unvansege Atiyamilau Sri Rudiraya Aashirvadita Veva Senasilidayake Ananvana Shudhatme Ananvanse Aashirvadita Veva Uttama Deva Matavanvana अतिशुद्ध मरिय वासे आशीर्वादित वेवा उन्वांसेगे निर्मल पिलिसिंदीम आशीर्वादित वेवा उन्वांसेगे मैव प्रतापवत स्वर्गारोपणय आशीर्वादित वेवा कन्या माता वनगे मरियान श्री नामय आशीर्वादित वेवा उन्वांसे के वृत सुदवात पाती वो सुधव जुसे तुमा आशीर्वादित वेवा देवियन वाहन से तमन दूतयान हा शुद्धवंतयान के रे आशीर्वादित Namaskar